උණුසුම් පවත් ලදසනින් ගිනෙන ඔබගේ YouTube channel ඔබෝ සාදරයෙන් පිළිගන්නවා මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පොතක් ගෑස්මින අඩුවීමට සමගාමීව ප්ලේන්ටි එක සහ කිරිතේ කෝප්ප එක මිල අඩු කිරීමට ආපනශලා හිමියන් තීරණය කර තිබෙනවා ආපනශලා හිමියන්ගේ සංගමේ සභාපති අසල සම්පත් සඳහන් කළේ අද දිනේ තම සංගමේ රැස්වී අඩු කරන මිල ගණන් සම්බන්ධයෙන් තීරණයක් ගන්න බවයි මේ අතර ලිට්‍රෝ ගෑස් මිල අඩු කිරීමට සාපේක්ෂව ලාෆ් ගෑස් මිල අඩු කළ යුතු බවත් එසේ නොවන්නේ නම් තමන් ලාෆ් සමාගම ඉදිරිපිට උපවාසයක් ආරම්භ කරන බවත් ඔහු කියා සිටියා මෙවැනි උණුසුම් පුවත් ලබසිනින් දැන ගැනීමට අපගේ YouTube channel subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.